හෙලෝ කොහොමද හැමෝටම සාදරයෙන් පිළිගන්නවා නිව් මෙතඩ් YouTube නාලිකාවට. අද මං කියන්න හදන්නේ ඕගොල්ලන් එක්සයිට් වෙන කතාවක්. සාමාන්‍යයෙන් ඔයාලා හිතන්නේ නැති කතාවක් ඕගොල්ලන් දන්නවා aliexpress එකෙන් අපිට සල්ලි හම්බ කරන්න පුළුවන් කියලා. අපි කරේ මෙච්චර කල් ලෝඩ් ස්ථානික විතරනේ. මම නම් දැන් ගොඩක් කල් ඉඳන් හම්බ කරනවා සාමාන්‍යයෙන් මම මාසෙට ඩොලර් 300ක් 400ක් වගේ ප්‍රමාණයක් ගන්නවා. ඕගොල්ලන් දැනන් හිටියද එහෙම කරන්න පුළුවන් කියලා. සාමාන්‍ය එහෙම කරන්නේ new user bonus link එක එක්කෙනාට එවලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඒක aliexpress එකෙන්ම දීපු method එක. ගොඩක් කට්ටිය මට බනිනවා මේවා කියලා දෙන්න එපා කියලා මිනිස්සුන්ට. දැන් ඊයේ මම වීඩියෝ එකක් දැම්මා කොහොමද රුපියල් 345ට 3 in 1 දාන්න කියලා. ගොඩක් මැසේජ් එනවා මට කියලා දෙන්න එපා කියලා දෙන්න එපා කියලා. දැන් අපේ මිනිස්සුන් කරන්නේ ලයික් එකක් දාන්නේ වීඩියෝ එක ෂෙයා කරන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්නේ මේ ඔහේ මට කියලා දෙන්න කියන. එහෙම නෙමෙයි මටත් හෙල්ප් එකක් විදියට සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරලා ඕගොල්ලන් වීඩියෝ එක බලලා සම්පූර්ණ වීඩියෝ එක බලලා කියලා දින දෙනවා. ඊට පස්සේ මොකක් හරි තේරෙන්න දෙයක් තියෙනවා නම් මගෙන් අහන්න. මම අනිවාර්යයෙන්ම උඹලන්ට කියලා දෙනවා. ඒක අනිවාර්යයෙන්ම මාව සබ් කරන්න. දැන් අපි යන් වීඩියෝ එකට අපි බලමු දැන් කොහොමද aliexpress එකෙන් money earn කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලන් ගහගන්න aliexpress affiliate කියලා. උඩට මේනවා. ඊට පස්සේ එකට යන්න. උඩට මේ උඩින් මේන එකට යන්න. ඊපස්සේ පොඩ්ඩක් ලෝඩ් වෙනවා. පොඩ්ඩක් ලෝඩ් වුණාට පස්සේ දෙනවා එන්න මෙහෙම තියෙන. ඊට පස්සේ ඕගොල්ලෝ මේ aliexpress එකෙන්ම කරන එකක්. third party මොකුත් මේ aliexpress එකෙන්ම කරන එකක්. ඕගොල්ලන්ට කියනම තීරේ පට්ට ලේසි. ඕගොල්ලන්ට නිකන් ඉඳන් සල්ලි හොයන්න පුළුවන්. හරිද? ඕගොල්ලන්ට නිකන් ඉඳන් සල්ලි හොයන්න පුළුවන්. කවුරු හරි link එකක් ඉල්ලුවත් දැන් Facebook එකේ ඕන තරම් group තියෙනවා. මට link එක දෙන්නකෝ මට link එක දෙන්නකෝ. සමහර කට්ටිය ඔක කරනවා ගොඩක් කට්ටිය දන්නේ නැහැ. කරන්න. බලමු. අපි කියන දෙන්නම් මම කරන විදිහ. ඔයාගේ තියෙන පරණ account එකකින් හරි අලුත් account එකකින් හරි මොකකින් හරි start earning දෙන්න. start earning දීලා sign වෙන්න. මම දැන් sign වෙනවා. මම sign වෙන කෑල්ල කළු කරනවා නැත්තම් මගේ account එක මට නැති වෙනවා. මේ මං අලුතෙන් කියන මම orders දාපු account එක මගේ real account එක නෙමෙයි. මගේ real account එකේ මේ වෙද්දි මම earn කරලා තියෙනවා $1000කට වැඩිය. ගොඩක් කුහකයෝ ඉන්නවා අපේ ලංකාවේ බනිනවා මේවා කරනවා. මොවා හිතන්නේ මෙන්න බලන්න. මේ එක link එකක් share කරලා කවුරු හරි බය කරා මේ ගොඩක් තියෙන new user මෙන්න මේ iPhone වල black covers ඔක්කොම new user ගන්න එක්කෙනාට යන්නේ 157ක් වගේ මේ ඩොලර් 10යි ගන්න තිබ්බට ගන්න එතෙන්ට ගියාම new user ගන්න එක්කෙනාට යන්නේ රුපියල් 100 ගාන කොහට ඩොලර් 7.12ක් එනවා. ඩොලර් 7.12ක් කියන්නේ රුපියල් මට මතක විදියට රුපියල් 30ක් 40ක් වගේ ප්‍රමාණයක්. ඩොලර් 30ක් ඩොලර් 0.30ක් කියන්නේ රුපියල් 99ක් රුපියල් 100ක්. ඒ කියන්නේ රුපියල් 50කට 50ක් 45ක් වගේ වෙන්න තියෙනවා. මේ බලන්න. මෙන්න මේවට ගන්න වැඩි. මේවත් මේ new use ඒවා. මේ ඩොලර් 0.66ක් හම්බ වෙනවා. මේ ඕගොල්ලෝ මේව දැකලත් ඉතින් new use තියෙනවා. මේ බලන්න. ඔයාලා ලේසියෙන් හම්බ කරන්න පුළුවන්. method තියෙනවා මට ඒවා කියලා දෙන්න දෙන්නේ නැහැ මිනිස්සු. අනිත් එක තමයි මේ ඕගොල්ලොන්ගෙත් මට කිසි support එකක් නැහැ. ඒක ලොකුම හේතුව. ඔයගොල්ලෝ වීඩියෝ එක share කරන්න, subscribe කරන්න, comment කරන්න, like කරන්න. ඕම තියෙනවා නම් මම උඹලන්ට ඕන තරම් දේවල් කියලා දෙනවා. දැන් වීඩියෝ එකට මෙන්න මේ වගේ කොටක් ඒවා තියෙනවා. මුළු aliexpress එකේ තියෙන 100ම බඩු තියෙනවා. ඕගොල්ලන්ට මෙතනින් කැටගරි කරලා තෝරගන්නත් පුළුවන්. හරිද? ෆිල්ටර් කරලා තෝරගන්න පුළුවන්. shipping එයා method මේවා කරන්නත් පුළුවන්. ඊට පස්සේ මෙහෙම ship to කියලා එහෙම තෝරලා වෙන රටවල් වලට මේවා කරනවා ගොඩක් හොඳයි. දැන් මේ ලංකාවට තියෙන එක දැන් ඔයා වෙන රටක් ටාගට් කරලා වෙන රටක group එකකට දානවා නම් ඊට වඩා ලොකු ගණන් වෙනවා. සමහර ඒවා ඩොලර් 1 2 එනවා.
ඊට පස්සේ ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ දැන් ඔයා හිතන්නකෝ new use එකක්ම අපි ගමුකෝ නේද? මෙන්න මේක new use එක. අපිට කොමිෂන් එක 25%ක් හම්බ වෙනවා. හරිද? මාර ලේසි කරන්න කේස් එකක් නෑ. ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේක ටික් කරන්න. ටික් කරපුවා මෙන්න මෙතනින් කොෆි ඉන්ෆෝ කියන එක වන්න නැත්තම් කොෆි ඉන්ෆෝ කියන එක හරි ඔයාලට ෂෙයා කරන්න ඕන නම් එහෙම ෂෙයා කරන එකක් හරි මෙයා කරන්න Facebook WhatsApp ෂෙයා කරනවා මෙයා කරන්න. එතකොට එනවා හැම එකම එහෙමයි. කරා කොපි ඉන්ෆෝ කරා. මෙතන වැටෙනවා එස්ටිමේට් ඔයාට හම්බෙන ගාණ. මේකට මේකට $1.20 එහෙම තියෙනවා. මාර ලේසි වැඩක්. ඉතින් ඕගොල්ලන්ගේ අතේ තමයි තියෙන්නේ. අපිට නිකන් දේවල් හම්බෙන්නේ අපි මහන්සි වෙන්න ඕන. මහන්සි වෙන තරමට මේ වර්ණන් ඉතින් මහන්සි වෙන්න දෙයක් නෑ. ඔයගොල්ලන් ඔය Facebook එකේ ඉන්න ටයිම් එකේ group 2-3ක් අල්ලලා දාන්න. අනිවාර්යෙන් ඕගොල්ලන්ට එනවා. ඕගොල්ලන් හිතන්න 10 දෙනෙක් ගත්තයි කියලා එතනම $1 withdraw කරන්න පුළුවන්. $1 අපි ඩෙස්ක්ටොප් මෝඩ් එක දැම්මොත් ඩෑෂ්බෝඩ් එකේ ඒගොල්ලන්ගේ එනවා. මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ ඩෑෂ්බෝඩ් එක aliexpress එකෙන් දෙන. මගේ මේ ඉන්ටර්නෙට් ස්ලෝ වෙලා ඒක තමයි පොඩ්ඩක් මේ ලෝඩ් වෙන එක ගණන් ගන්න එපා. මේ වගේ අනේ තියෙන aliexpress එකේ ඩෑෂ්බෝඩ් එක. ඒගොල්ලන්ගේ වෙනම කැම්පේන් තියෙනවා. ඒවට අපිට ජොයින් වෙන්න පුළුවන්. එතකොට අපේ රෑන්ක් වැඩි වෙනවා. ගොඩක් ඒවා තියෙනවා. දැන් මේක නම් මෙයා කරපු එක. ඕගොල්ලන් කම්පියුටර් එකකින් කරනවා නම් තවත් ලොකු මේවා තියෙන මේ තියෙන withdraw එක තියෙනවා. අපි earn කරන සල්ලි අද earn කරා නම් හෙට withdraw කරනවා. අද earn කරා නම් මේ දැම්ම withdraw කරන්න පුළුවන්. අපේ bank account එකට withdraw කරන්න පුළුවන්. වෙනම PayPal එහෙම කිසිම දෙයක් ඕනේ නැහැ. ඒකෙලිම මේවා කරන්න පුළුවන්. මේක කියන්නේ aliexpress affiliate marketing කියන එක. මම කියන්නේ මෙච්චරයි. ඉතින් වීඩියෝ එක බැලුවා නම් මානසික විදියට ප්‍රතිඋපකාරයක් කරන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරන්න. ඒක තමයි ඉතින් ඉල්ලන්නේ මට. ඒ කියන්නේ එතකොට තමයි ඉතින් තව මේ වගේ වීඩියෝස් ඔයගලන්ට දෙන්න පුළුවන්. ඒකෙන් අනිවාර්යෙන් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න. ඔයගලන් දන්නේ නැති දෙයක් තියෙනවා නම් අහගන්න ඕන දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලව අනිවාර්යෙන් කන්ටැක්ට් කරනවා. මගේ කලින් වීඩියෝස් බලන්න ඒවත් තියෙනවා. මම දාපු වීඩියෝස් aliexpress ගැන. එහෙනම් යාළුවනේ අපි ආයෙත් දවසක හම්බෙමු.